අපි අද කතා කරන්න යන්නේ Vivo ලගේ අලුතෙන්ම රිලීස් වෙච්ච Vivo V70 FE එක ගැන. වැඩි කතා නැතුව අපි බලමු මේ ෆෝන් එකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. මේ ෆෝන් එකේ බැක් ඩිසයින් එක විදියට මාරම යුනික් ඩිසයින් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේ ෆෝන් එක කලර්ස් ගොඩකින් මිලදී ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ මෙගාපික්සල් 200ක මේන් කැමරා එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම 4K video shoot කිරීමේ පහසුකම් මේ ෆෝන් එකේ අපිට දීලා තියෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක විදියට අපිට AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 120 Hz refresh rate එකකුත් මේ ෆෝන් එකෙන් අපිට දීලා තියෙනවා. අඟල් 6.83ක ලොකු ඩිස්ප්ලේ එක නිසා මේ ෆෝන් එකේ ඕනම දෙයක් ක්වොලිටියට බලා ගන්න පුළුවන්. අපිට මේ ෆෝන් එකේ මිලි ඇම්පියර් 7000ක මැසිව් බැටරියක් බලා ගන්න පුළුවන්. ඔයා මේ බැටරියෙන් හෙවි යූස් කරත් ඔයාට දවස් දෙකකට වඩා යූස් කරන්න පුළුවන්. ඔයා බයිසෝන් එකට ආවොත් මේ ෆෝන් එක ලංකාවේ අඩුම ප්‍රයිස් එකට ගෙවන්න ගන්නත් පුළුවන්. බයිසෝන් අපි දැන් කොට්ටාව, මහරගම, කුරුණෑගල විතරක් නෙමෙයි නුවර, කිරිබත්ගොඩ අපේ අලුත්ම ෂෝරූම් ඕපන් කරලා තියෙනවා. එහෙමනම් ඔයා ID දෙක අරගෙන ළඟම තියෙන බයිසෝන් එකට ඇවිල්ලා මේ ෆෝන් එක එක්ස්පීරියන්ස් කරලම ගන්න. හැමදාමත් ඔයාලට අලුත් ෆෝන් ගැන අප්ඩේට් දෙන අපි බයිසෝන්.lk.